मेरी वारियन मेरी मगे ही तत्किन कोड़ग एक निम्न कांग में से लग्न है किसी में हेतु के लिए जाने पा यारे बैक प्रश्न मंद मेरे मगे फोन दिपेन तीन अनेक मट तीन प्लीज ऑफ करा यालुवा ओंदु वेळ्ळ गेतट येणार पडते ना यो यो आहे मगर इकडे वर्षा कॉल करणे येते ती येणार नाही वर्षा कॉल करा म्हणून ते आकीवे यालुवा कोई तो गुटी गाला अस्पताल गेवा सनीपुणा में गेवा चलाय अयो अयो आयाट हेम गेवे या पाय वेने भयवलाम ओयागन यागी ते तीन आदरी अडवे ओया ओयागन एनक बलानी को अंकने मट फोन दिन्न पेना अड़ता फोन कर लरती बेरी डर कोल कर दिंकिया ऐसे अद्वते आदरी तीन पलिट पिस्व करकंडीपा पिस्व के आदरी कर लपड़ी उड़ा पर्सनलिटी पिरीमिंट के एंटे पड़ने का रेस्ट मट अत की मेला हॉस्पिटल हांडवेगती एक कोहमद
උඩිරුත් යන්න පුළුවන් පිබිනුත් යන්න පුළුවන් එහෙනම් අරිනවා ගේට්ටුව සලා පොලේ ගහන්න කලින් දුව අපිය කැට ලුසි හාමේ ලුසියාමේ වයසට ගියේ කරාටේ කිනාටේ ටයිකෝ ටයිකෝ වින්නේ අතුර පුළුවන් නම් ගේට්ටු අරගෙන පලයන් පලයන් ගේට්ටු අරගෙන මගේ හතුරමාව අල්ලගත්තොත් කොටියෙක් අල්ලගත්ත මුව දෙනකට වෙන වැඩේ තමයි මට වෙන්නේ මේරි. මාව කෑලි කෑලි වලට ඉරලා දායි. කෑලි කෑලි වලට ඉරලා දායි. මට නෝඩ් හොස්පිටල් එකට යන්න ඕනේ. කායිකේ අතුරු දෙන්න. අර පිසු ලුසියාමිට කියන්නේ ගේට් එක අරින්න කියලා. ඔයාගේ බොයෆ්‍රෙන්ඩ් නෝඩ් හොස්පිටල් එකේ නෑ. ඔයා කොහොමද ඒක දන්නේ? අනේ මේ තවත් බොරු කියලා මම රවට්ටන්න ලෑස්ති වෙන්න එපා. වාවර අවට්ටන්න මට උමනාවක් නැහැ. මං හොයලා බැලුවා. මේක හොස්පිටල් එකේද කියලා හොයලා බලන්න. ඔයා දන්නව එයාට කවුරු හරි ගහලා කියලා. එයාට තුවාලයි කියලා. මේ එයාව හොස්පිටල් එකේ ඇඩ්මිට් කරන්න තරම් එයාට ඩැමේජ් කියලා. ඔමන් දන්නවා. මේකට කවුද ගහලා කියලා. ඔයා කොහොමද ඒක දන්නේ? ඔයා කොහොමද ඒක දන්නේ? මට මේරි කිව්වේ. Who is Mary? මේ ඉන්නේ. කවුද මගේ මේකට ගහලා තියන්නේ? කොහෙදද මගේ මේකට ගහලා තියන්නේ? දැන් යාට මොකද? කවුද වගේ මේකට ගහලා තියන්නේ? මන් දන්නේ නැහැ. හරි. තමුන් මේකට ගහපු අයව දැක්කේ නැත්තම් මේකව දැක්කේ කොහෙදද? මේ පාරේ වැටිලා හිටියේ. කවුද කට්ටියක් මේ හොස්පිටල් එකට අරන් යනවා කියලා අරගෙන යනවා දැක්කා. මම ඒක ඇවිල්ලා මැඩම්ට කිව්වා. ඔව්. එතකොට කවුද කට්ටියක් ගහලා පිරිමි කෙනෙක් පාරේ වැටිලා හිටියා? තමුන් යව දැක්කා. ඔව්. ඒකේනම් මගේ මේගමයි කියලා තමුන් කොහොමද කියන්නේ? අනේ පුංචි බේබි. මේ අහිංසක මගෙන් ඇයි මෙච්චර ප්‍රශ්න අහන්නේ? අනික මෙච්චර ප්‍රශ්න කොටකට මට උත්තර දෙන්න පුරුදුත් නෑ අප්පා. වඳින්න ගිය දේවාලේ මේරිගේ ඔළුවට කඩන් වැටෙනවා වගේ වැඩක් නේද මේරි දැන් වාට උනේ? වා මේරිගෙන් කොච්චර ප්‍රශ්න අහුවත් වාට උත්තර ලැබෙන්නේ එයා දන්න තරමට විතරයි. මම මේරිට කිව්වා ඔයාගේ බොයෆ්‍රෙන්ඩ් ගැන හොයලා බලන්න කියලා. එයා අලුත් තොරතුරක් ලැබුණ ගමන් අපිට දන්නවා. cool down වර්ෂ cool down
මනුවරණ yes මම කාව්‍ය කාව්‍ය වණිගසේකර please මට ડોક્ટર ડેસ્મન વિદ્યારત્ન කිව්වා મિસ્ટર මනුවරණට මගෙන් ඉටිය යුතු රාජකාරිය ගැන yes අපි මොකක් කරේ බිල කතා කරමුද sure मिस्टर मनोवर्ण की आवश्यकता वे टिकाक सीरियस मट खाले का वश वे कुछ काले दोसा देखाक ऊपरी म थ्री डेज ඉරේ ඇතුලේ අවුරුදු 15ක් එලීට වෙලා අවුරුදු 7යි ටෝටල් අවුරුදු 22ක් ඔයා දවස් 3ක් ඉල්ලනවා මට දැනෙනවා මම මගේ දේවල් වලින් සාර්ථක වෙනවා කියලා මට බබාගේ පුංචි කාලේ ෆොටෝ එකක් තිබුණත් ලේසි දෙන්න පුළුවන්. එතකොට බබාට වයස අවුරුදු 2ක් වගේ තියි. 2 years. කමක් නැහැ. බබාගේ අම්මගේ ඒකාලේ ෆොටෝ එකකුත් මට දෙන්න. එතකොට යට වයස අවුරුදු 27යි. වයිෆ්ට 27ක් වෙද්දී බබාට අවුරුදු 2ක් වෙද්දි මිස්ටර් මනුවරණගේ වයස 30යි. රයිට්. මිස්ටර් මනුවරණගේ ඒකාලේ ෆොටෝ එකකුත් මට දෙන්න. දෙන්න. මේ කාව්‍ය මොනවද බොන්නේ? වෙයිට්. මට තව දෙයක් කියන්න තියෙනවා. මේක වැදගත් කාරණාවක්. මම කරන්නේ වෛද්‍ය විද්‍යාත්මක වගේම අපරාධ පරීක්ෂණ න්‍යායාත්මක ක්‍රියාදාමයක මිශ්‍රණයක් මේක නිවැරදි වෙන්නත් පුළුවන් වරදින්නත් පුළුවන් හැබැයි මට විශ්වාසයි වරදින්න පුළුවන් කියන සම්භාවිතාව 100%ක් වගේ ඉතාම අඩු ප්‍රතිශතයක් කියලා මම විශ්වාස කරනවා ඒ වැරද්ද percentage 100ට එක දක්වා අඩු වෙයි කියලා. අනික ડોක්ටර් කාව්‍ය ගැන ලොකුවට රෙක්මන් කරලා තියෙනවා. කාව්‍ය පුළුවන් නම් මට බබාගේ රූපේ මේ කාලේ මෙන්න මේමයි කියලා මට ඩ්‍රොයින් කරලා දෙන්න. මට ඒක ඇති. මට ඒක තියාගෙන බබා හොයා ගන්න පුළුවන්. ඔකේ. මම කැමති මික්ස් ෆෘට් එකකට. Oh, oh, oh.
यार अभी वो तारी नया नया अभी आंग पस्से तोड़े किन्दला हम अभी बूंगा कोड़ा बाइट करूं तंग से चोली आक नया नहीं सी तले रे अने मी मान दाना ने कैंपस से क्यों घेटी तेरे नावाने बैरों तबे हिट उदय मारी नावाए अभी आ लाइन माई आना Chamil, please mate anna denna. Mata bæ kiwwa. Mege ada ha kiwwa. Mage hitata sanasimak labena tava karanayak hada eliyata awa mere. Varshata campus ekedi kollo denne maraga. Ai aso manuwarnage duwa aragena giye? Gyanita pissu. Gyanita psycho.